ඉතින් ගයිස් අලුත් ව්ලොග් එකක් මේ හවස් වෙලා යන්නේ. ඉතින් අපි යනවා ෆොටෝ ගහන්න යන්නේ. ඇත්තටම කිව්වොත් ෆොටෝ ගහන්න යන්නේ. ඉතින් ෆොටෝ ෂූට් එකකට යන ගමන් ඉතින් ආයේ මොනර තැන්න කියන්නේ 100% බ්‍රෑන්ඩ් නිව් කියලා දන්නවනේ. ඔයාලට මං මොනර තැන්නේ සුන්දරත්වය පොඩ්ඩක් මේ කැම් එකෙන්ම පොඩ්ඩක් පෙන්නන්න. ඉතින් පේනවනේ පිටිපස්ස වෙල්යායේ ලස්සන. පේනවනේ ඉතින් මොනර තැන්න කියන්නේ ඉතින් 100% බ්‍රෑන්ඩ් නිව් තමයි. ඉතින් අපි යනවා යනවා තව ඉවරයක් නෑ. ෆොටෝ ගන්න අර පල්ලෙහාටම යනවා යම් බලන්න. යන් ඉතින්. ආ දෙයක් කියන්න ඕනේ ඉතින් මගේ channel එක subscribe කරලා තියාගන්න ට්‍රැක් මයියා. TikTok page එකත් follow කරලා YouTube channel එක subscribe කරන්න. නෑ නෑ අපිට ඉන්න. TikTok page එක subscribe කරලා YouTube channel එක follow කරලා තියාගන්න. එහෙනම් යන් අපි ෆොටෝ ගහන තැනට. Let's go. ඉතින් guys මොන තැනේ සුන්දරත්වය මං පෙන්නන්නම්. ඉතින් මේ පැත්තෙන් ලයින් එකට ඉතින් ෆොටෝ කැමරාලා ෆොටෝ ටික ගහනවා. ඉතින් ගැම්මටම පේනවනේ. නෑ බෑ. නැත්තම් මැරෙන්න ගහනවා. පින් එක නැද්ද? උඹ දාපන්. මල්ලි පින් එක පින් එක නැද්ද උඹේ? ඈ? පින් එක. නෑනේ. මෙන්න මේ ආකාරයට තමයි ඉතින් අපි ෆොටෝ ෂූට් එක කරන්නේ, බලෙන් කරන්නේ. බලහත්කාරයෙන් කරන ලද ෆොටෝ ෂූට් එකක් තමයි මේක. පේනවනේ බලහත්කාරයෙන් කරන්නේ. මේක බලහත්කාරයෙන් කරන ලද ෆොටෝ ෂූට් එක. බලහත්කාරයෙන් කරන ලද ෆොටෝ ෂූට් එක තමයි මේක. පේනවනේ මගේ රත්තරන් යාළුවෙක්. දැන් පකටද මාව එක්කන් ආවේ? බලහත්කාරයෙන් කරන ලද ෆොටෝ ෂූට් එක. හොඳට බලා ගන්න. මේ ඉන්න දිලන්න අයියා. ඕක ඔය පොතේ ගන්න. ඉතින් බලහත්කාරයෙන් කරන ලද ෆොටෝ ෂූට් එක පේනවනේ රත්තරන් යාළුවෙ ඉතින් ඈ කෝ කෝ ගහමු නෑ. වැටේ වැටේ. ඉතින් ගයිස් ආදරේ ආදරේ පිළිගන්නවා. කුක්කු අල්ලන මෙහෙම. මොකද්ද කියන්නේ දැන්? ඕක මේ නෑ නෑ අලුත් කැමරාව. ආ ඔහොමනේ අනිත් විදිහට වෙන විදිහට වෙන විදිහට ඉඳ. ඒ මේකේ යන්න ඕනේ. අර ඔය. ඒ සුපිරි වා. ලස්සනයි වා. දැන් ඇති යා. මොකද? යන් යන් රෙද්දෝ ඇති. ඉතින් මගේ පොටක් ගහන්න. උත්ත මගේ පොටක් ගහපන් දැන්. විනාඩි 5 කියලා ආ මේක. මගේ පොටක් ගහපන්. මේ මෙයාගේ එකක් ගහනවා වෙනක් නෑනේ. මොකද? අර බලහන් ෆොටෝ එකක් තියෙනවා..